ඔන්න යාළුවනේ මේ ඔයාලන්ට බලා ගන්න පුළුවන් දැන් මේ මං මාතලේ ඉන්නේ. මේ මාතලේ ටවුන් එකට යන ගමන් මේ කුරුණෑගල ඉඳලා මාතලේට යන ගමන් බලන්න එකම ස්ථානයක ඉඳලා මේ ඔයාලන්ට බලා ගන්න පුළුවන් ආයෙ ගියපු ස්ථාන පහක් හයක් විතර පේනවා. මේ මෙතන එක තැනක්. ඔහොම මේ පැත්තේ එනකොට තව මේ හරියෙන් පේනවා. ආයෙ ගියපු තැන. මෙතනින් පේනවා. ඔය වගේ දිගටම නාය ගියපු තැන් මේ පේන්න තියෙනවා මේ පාරේ යද්දි. බලන්නකෝ ඉතින් මාතලේ හරිම ලස්සනයි. ඒ වගේම තමයි මේ ස්වභාවික ආපදා වලටත් මේ මුහුණ දෙන්න ඉතින් ශක්තිය තියෙන්න ඕන සියලු දෙනාටම. එහෙනම් සියලු දෙනාටම ජය වේවා. ආපදාවට ලක් වූවන්ට ඉක්මන් සහනය සැලසේවා කියලා ප්‍රාර්ථනා කරමු.